මේ උඹ මේ ඉන්ට්‍රෝ එක ගනින්. ඉන්ට්‍රෝ එක කියන්නේ බං මං දන්නේ නෑ බං මේක ගැන. මොකක් හරි කවන්න බොරුවක් කියන්නේ. නෑ දන්නේ කුත් නෑ. අර දැන් කොට එනවා මොකක් හරි පටන් ගමු. යෝ යෝ WhatsApp people. මේ අනුන් ඉන්ට්‍රෝ එකක් කියන්න මෙතන. මේ පළවෙනි පෝස්ට් එක වැඩේ පටන් ගන්නවා. මොකද නැත්තම් ඔයාලට මේ හඳුන්වා දෙන්න ඕනද? මොකද සිද්ධිය? මැර බුට්ට එකේ මැරෙන්නේ. මැර බුට්ට එකේ මැරෙන්නේ ඉන්නේ. අර බැලුන් චැනල් එකේ මැරෙට රඟපන්නේ. බැලුන් චැනල් එකේ. එහෙනම් අපි ඉතින් යම් වීඩියෝ එකනේ. මේ බලන්න ඉතින් ආර්ථික අපහසුතා ගොඩක් මැද මේ අර දැන් අවුරුදු ගාණක් තිස්සේ වීඩියෝ කරපු ඇම්බ්‍රි එක මේ තියෙන්නේ. ඊ උඹලා සබ්ස්ක්‍රයිබ් කරලා උඹලාට බං දුක හිතෙන්නේ නැද්ද බං මේ? ඩොලර් ගන්න ඕන ඩොලර්. ඊ සබ්ස්ක්‍රයිබ් කරලා ආ මේ කොණ්ඩේ කපා ගන්නවත් සල්ලි නෑ. හරි එහෙනම් ඔයා පටන් ගන්න වීඩියෝ එක. උගේ රැවුල වෙන රැවුල කපන්න සල්ලි නැතුව ඉන්නේ. වීඩියෝ බලලා ෂෙයා කරන්න අපිට ඩොලර් ඕනේ. ඩොලර් ඕනේ. හරි එහෙනම් පටන් ගන්න. පොඩ්ඩක් කෙළින් යන්න නැත්නම් ඉතින් වීඩියෝ එඩිට් කරන්න පොඩ්ඩක් මට අමාරු වෙනවා. හරි. අපි පළවෙනි වීඩියෝ බලමු. ආ පෝස්ට් එකක් තියෙන්නේ. ඉන්ට්‍රෝ එක කියන්නේ නැද්ද? ඉන්ට්‍රෝ එකක් කිව්වේ දැන් මං. බලමු කමක් නෑ. විභාගයට ගිහිල්ලා බුද්ධ ආගම පෙර දුටුගැමුණු උපදින විට ඇමරිකාවේ වේලාව 6:45 නම් අභිනිෂ්ක්‍රමණයේදී කංසක දිව්‍ය වේගයෙන් නාරගිරි දිව්‍ය වේගයෙන් කවර භාගයක්ද කියලා තිබ්බහම. කම්පියුස් උංගා බුංගා. ඒ කියන්නේ අපිට තේරුණාද මොනවද ඒකේ? නෑ අවුලක් නෑ. ගමනක් තේරුණා. අපි කන්නඩි දෙක. ඒ අවුලක් නෑ. ඒක අපිට මුකුත් තේරුණා නෑ. තේරුණා නම් කමෙන්ට් එකක් දාන්න ගැම්මෙන් ඈ. ආ. ඔළුව අවුල් වෙලා තියෙන්නේ. අද රිසල්ට් එනවනේ බං. එන ලියන සෙට් එක. අද නෙමෙයි, ඒ කියන්නේ මේ වීඩියෝ එක වෙන්න පුළුවන් රිසල්ට් ඇවිල්ලා. රිසල්ට් ඇවිල්ලා. රිසල්ට් කමෙන්ට් කරන් කියන්න. රිසල්ට් කමෙන්ට් කරන් බලන්න. මගේ එක නම් මං දන්නේ නෑ. මගේ එක දන්නේ නෑ. අපි මුගේ එක මූ දායි දන්නේ. එන්ඩ් එකට දාමු රිසල්ට් එක. ඊළඟ වීඩියෝ එක. ඔව් බයි, ආ මවුස් එක නෑ කියන්න එපා නේ. අප්පට තියෙනවා. මවුස් එක ඔයා ගොඩක් ආර්ථික අපහසුතා මැද අපි මේ වීඩියෝ ගන්න මවුස් එකට කෙලවිලා ගියා. මවුස් එකට කෙලවිලා ගියා. ඊළඟ වීඩියෝ කොහොමද බලමු. ඔව්. දැන් අපි ගෙදර ඉන්න මීයෙක් අල්ලලා මේක කරන්නේ. සවුන්ඩ් එනවා. ඇහෙන්නේ නෑ නේ බං. කන් දෙකට මේක තියෙන්න ඕන බං. Oh my god. යෝ. හැම වෙලාවෙම යෝ යෝ ගන්න ඕනේ. වීඩියෝ එක පොඩ පේන්නේ නැද්ද බං? දැන් පේනවද? අඩෝ, අඩෝ. තාගෙන අදිනවා. අඩෝ, අඩෝ. දැනෙන්නේ නැද්ද? ඔව් බං. මෙහෙ ඔහේ ඉන්නවා. අඩෝ අර. වැටි. මොකද ඉන්නේ? සුරි. ආ. ඒ ඔච්චර කොච්චර බලුවත් ඔච්චරයි. අය ඔය මූ ආය කොහෙවත් මුන් පැරදෙන්නේ නෑ. පැරදෙන්නේ නෑ. ඒ අසාධාරණ වැඩේ කරන්නේ. ඔව් මේ පැත්තේ ඔක්කොම ඉන්නලා එන්න අය අතරේ පොරවල් ටික අරුන්ගේ පැත්තේ ඇච්ච මිච්ච ඔක්කොම. ඒ එච්චර ටිකක් අපි ඔය ඒවා. එහෙම වැඩ කරන්න හොඳ නෑ. කොල්ලොන්ට ඔහොම කරන්න හොඳ නෑ. අපි යමු දාමු ඊළඟ වීඩියෝ එක. අපි ඊළඟ වීඩියෝ බලමු. ඕකේ. මල්ලි ඔව් ප්‍රශ්නයක් අහන්නද? එපා. ඇයි? ආ අහන්නකෝ. පවුලේ මැද ළමයාට කියන්නේ මොකද්ද? මැද්දා. හතරවෙනියට? හත්තා. එතකොට හත්වෙනියට? ඔය අර ආස්මි අක්කා ඉන්නේ නේද? ඈ ආස්මි අක්කෙන් අහන්නේ අර මේ මං බැලුවේ. නෑ මේ නෑ. ආ ඔව් ඔව්. පවුලේ කීයද මැද්දා ගන්න මැද්දා කියලා කියනවා. චාටර් එක තමයි දැන්. ඒ වුණාට අපි. ඒක කියන්න ඕනේ ඊළඟ වීඩියෝ එකට යමු. තමුසේ නම් මහා ගොම්මිනියෙක්. මුළු දවසම ගෙදර නෑනේ. මොනවා නැතත් රෑ වෙද්දි නම් ගෙදර එනවනේ. මගේ පණට තියෙන ආදරේටනේ මං සින්දුවක් කියන්නද? සින්දු? මගේ මුළු ලොවම ඔබයි. ඒක නම් මටත් හිතුණා. ඔබන්ට පුළුවන් නම් ලොවම ඔබයි කියලා. මුද්දන යාළුවා. මොකද්ද උගේ නම මොකද්ද? නම මතක නෑ බං. පොළොන්නරුවේ කොල්ලෝ දෙන්න නෙමෙයි. එච්චර එච්චර අපි දන්නේ. අපි එච්චර දන්නේ. අපේ පැත්තේ කොල්ලෝ දෙන්නේ. ඔව්. අපි කෙලින්ම YouTube board එකට නෑ මේ පොළොන්නරු කියන්නේ. පොළොන්නරු කියන්නේ YouTube අයියා. ආ දන්නවනේ. ආ කෝ දැන් ඔක්කොටම වඩා ඔය කොටාලා උන් පැත්තට දාගෙන ඉන්න වැඩක් නෑ. පොඩි පොඩි උන්නේ. පොඩි පොඩි උන්නේ අපි මේ අපි බලන්නකෝ. මෙතන ඉන්නේ කොටාලා නඩ. ලෙජන්ඩ්ලා. ඕකේ. උන්නු උන්න. ඕන ටී ටී දාන්න නැතුව නැත්තම් ගවේ උඹට ගානවලු. අම්මෝ. අම්මෝ. ඊළඟ එක බලමු. ඔළුව රිදෙනවා ඈ. ඊළඟ එක දාන්නකෝ. මොනවද අපි බලන්න තියෙන්නේ? ඒ මොකද්ද බං අර පොඩි කෑල්ලත් එක්ක රූම් ගිහිල්ලා වුණා කිව්වේ? ඔව් බං. මේක ජීවිතේට රූම් එකට ගිහින් නෑ කියලා බොහොම අමාරුවෙන් කැමති කරන් අරන් ගිහින්. ඉතින් රූම් එකට ගියාට පස්සේ ෆෝන් එකේ බැටරිය බැස්සනේ. මං ඉතින් ෆෝන් එක චාර්ජ් වෙන්න කියලා ප්ලග් පොයින්ට් එකට ගහනකොටම ඕක දැන් මාස ගාණක් තිස්සේ වැඩ නෑ කිව්වා කියලා. මේ ඕකේ වීඩියෝ එකේ එන්ඩ් එකේ මේ පොඩි කොල්ලගේ මූණ තමයි ඔව් ආදල් ඈ. අර මේක් එක ප්ලග් පොයින්ට් එක වැඩ නෑ. හරියට ෆස්ට් ටයිම් ගිහින් තියෙනවා. මුත් හිතන්න පොඩ්ඩක්වත් අත්දැකීමක් තිබුණේ නෑ. ඔව්. දන්නේ නෑ රූම් එක කෙනෙකු. නෑ නෑ. සතිය සතිය නැති වෙද්දි සෙට් එකේ ගේ බෝධයක් ආවා. ඔව් ඔය වීඩියෝ බලලා ඉවරයි. උන්ට පෙන්නන්න නිකන් ඇවිල්ලා ඔව් එක්ක. ඔව් බං. සිරාවට හීරෝගේ වීඩියෝ එකක් තියෙනවා බලමු. මුන් ගියා. වෙන බලත් නෙවෙයි තාත්තේ ගෙම්බලා ගෙදර එන්නේ පාඩම් කරන්න. ආ එහෙනම් ඒ වරෙන්කෝ තාත්තේ මං ඔහොම රැටත් ඉඳගෙන ඉන්න ගෙම්බත් ඉන්නවනේ. හා හැබැයි ගෙම්බා පුතා හින්දා මං උඹ යවන්නේ. ඒ කොල්ලා විශ්වාසෙ හින්දා. උඹ ගිහින් ජඩ වැඩ කරලා මගේ නම්බුව දැලි කාලා ඉන්න එපා. ගිහින් වරෙන්. මට මාව මතක් වුණා. මේ අද අපේ කොල්ලා උඹලා ගෙදර ගියානේ පාඩම් කරන්න කියලා. ඈ අපේ කොල්ලත් ගියානේ උඹලා ගෙදර පාඩම් කරන්න. ඔව් ඉතින්. ෂුවර් එකටම අද සෙට් වෙලා බොනවා ඇති. ඔය වයසට එව්වා කරන්නත් එපැයි. අපිත් ඔය කාලේ එව්වා කරානේ. මං ඒ කාලේ ගෙදරින් එළියට ආවේ උඹව පාවා දීලා. ඒ කාලේ විතරක් නෑ බං දැනුත් එහෙමයි. මං අද උඹත් එක්ක මේ අඩිය ගහන්න එනකොට ගෑණිට කියලා ආවේ උඹලගේ ගෙදර දානයක් කියලා. මං අද ගෑණිට කියලා ආවේ උඹලගේ සීයා නැති වුණා කියලා. අයියෝ ගම කනවනේ. සීයා නැති වුණා කියන බොරුව තාමත් කියන්න එපා බං. දැන් අපි ලොකුයි. අඩෝ. දැන් අපි ලොකුයි. ආතල් නෑ එන්ඩ් එකට. ඊළඟ එකට යන්. මේ ඇයි ඔය අඬන්නේ? මගේ ලේ චෙක් කරනවා කිව්වනේ ඒකයි. ඉතින් ඕකට අඬන්න ඕනේ? ලේ චෙක් කරන්න ලේ ගන්න ඇඟිල්ල කපලලු. ඇයි ඉතින් ඔයා අඬන්නේ? ඇයි මං ආයේ මුට්ටා කරන්නේ? කපල කොහොමද චෙක් කරන්නේ? මට වැවිලා තිබුණා බං. අඩෝ අඩෝ අඩෝ. කාල කඩේ ගියා වගේ.. මොකද මතක් වුණේ මට? මට මතක් වුණේ වී අදින්න ගියාට පස්සේ. එක ඌරෙක් පුප්. ඊළඟ එකට බලමු. ළමයි මං තුන් තේරවිලි හොයන ටික හොයන්න ඕනද? ටීචර් ටීචර් මං සඳුනි මතක් වෙන්නම තුන් තේරවිල්ලක් හොයන් ආවා. ආ කියන්න බලන්න. සුනඛ අසිපත. සුනඛ නම් බලු. අසිපත නම් කඩුව. බලු කඩුව. අනේ අනේ අනේ. Oh my god. වෙනට සුදු සඳුනිලා තින්නේ. ඔව් බෑ. එහෙම කියන්න බෑ. එතකොට සුදු. සුදු. එතකොට ටැක වයින් ඈ. ඒ යන් ඊළඟට. Oh my god. Blur කරනවා. බ්ලර් කරනවා. බ්ලර් කිරිල්ලක් තව තියෙන්නේ දැන්. ඔයාලට ඒ වාසනාව නෑ බලා ගන්න. Oh my god. ඇයි නැන්දේ? ඇයි නැන්දේ? ඕ බෑ සිරාටම දැන් බ්ලර් කරන්නේ මම තකුලත් එහෙම. YouTube මගේ එකේ හිර ගහනවා. අවුරුදු හතරමාරක විතර YouTube ජීවිතේ එක ටර්නින් පොයින්ට් එකක් කියලා මම වයින් කරලා දාලා. ඉවරයි. චැනල් ඩිලීට් කරලා දාලා ඕ දා. ඇන්ටි උඹට එන කාලේ උඹ. එන ගහනවා. ආ සුමනේ බොසා මාව හෙව්වද? ආ නෑ නෑ කොහෙද ඔබ නිවාඩු දාලා ගියේ? ඩිලක්ෂි මිස්ටර් මාත් එක්ක පොඩ්ඩක් ඇවිදලා ඇඳුම් ටිකක් ගන්න ඕන කිව්වනේ. බොසාගේ වයිෆ්? උදේ පොඩ්ඩක් එක්කන් ගියා. ඔයාට මං පෙන්නන්නම් මගේ ගෙදර මගේ ගෙදර එන්න එන්න. අනේ. ඉතින් හාෆ් ඩේ එකක් දාලා යන්න තිබ්බනේ. නෑ මචං හවස පොරේ පාර ලැප්ටොප් එකක් ගන්න ගියා. වොයිස් එක. ඉතින් ගත්තද? ඔව් ඒසර් එකක් ගත්තා. සුපිරි ලැප් එක මචං. පෙම්ම දැකලා මෙයාටත් එකක් ඕනේ වුණානේ. අන්තිමට දෙකක්ම ගත්තා. මෙට්‍රොපොලිටන් එකේ වොරන්ටිත් එක්ක දුන්නේ. හැබැයි උඹ ලොක්කට කියන්න යන්න එපා. ඇයි? යකෝ එතකොට මට ඔෆිස් එකෙන් ලැප් එක පාස් කරන්න ගන්නේ. සුමන රත්න සර් කාත් එක්කද ඔච්චර කතාව? ආ නෑ සර් මේ සාහන එක එක මිනිහා පොඩි බඩුවක් ගන්න ගිහිල්ලානේ. යකෝ පිස්සුද? හෝල් එකේ මම එක කියන්න බෑ. මට නම් බයයි චහේ. මම හිතුවේ අසනීපයක් කියලා. මොනවද ඉතින් නිවාඩුවකුත් දාලා ගිහින් අරන් තියෙන්නේ? ආ යකෝ ලැප් එකක් ගන්න ගිහපුව කතාව කියන්න එපා මට එක පාස් කරන්න නෑ. සානක මොනවද අරන් තියෙන්නේ? ආ යකෝ ඔච්චර හිත හිත ඉන්න බෑ මනුස්ස සැක හිතේ මොනවා හරි කියපන්. මොනවා හරි කියපන් ඔබට මොනවා හරි කියපන්. සුමනේ මොනවා හරි කියපන් මොනවා හරි කියපන්. මූ කලක් බස්ස කඩගෙන මොනවා හරි කියලා දාපන් ඔය විදියට. සුමනේ බල්ලෝ හිතන ඕනම දෙයක් කියපන් ලැප් එක හිත හිත ඉන්න එපා. සුමනේ සර්ගේ වයිෆ් එක ඇඳුම් ගන්න ගිහින් තියෙන්නේ. ඈ? ඈ? ආ ආ ඇඳුම් ටික අරන් දීලා මෙට්‍රොපොලිටන් එකේ ඒසර් ලැප්ටොප් දිහා බලන්නේවත් නැතුවනේ ගෙදර එක්කන් ගිහින් තියෙන්නේ. බලන්නේවත් නැතුව ගෙදර ඇවිත් තියෙන්නේ. මං හිතන්නේ බොසා රැවටුණා. අඩෝ මෝඩයා. අඩ්ඩක් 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 අපිට සල්ලි ගෙවන්නේ මොන මාරු. යන් ඊළඟට. ඒ ඕක තමයි බං මගෙත් නේ. ආ ඔකේ තියෙන නේද යන්නේ. අම්මේ ඔයාට මාව හම්බුනේ කොහොමද? මට දෙයියෝනේ දුන්නේ. එතකොට අයියයි අක්කයි. ඔය දෙන්නත් දෙයියෝ තමා. ඇයි? නෑ මං ඉතින් කල්පනා කරේ දෙයියෝ ඔච්චර දෙයක් කරනකම් තාත්තා මොකද කරේ? අඩෝ අඩෝ. තාත්තා left. තාත්තා left. Oh my god. දැන් සහෝදර සික්ක සික්කියාවනේ. හරි අමාරුයි ඈ. වීඩියෝ එක ඉවරයි. ඉවරයිද? ඉවරයි ඉවරයි. ඇති ඇති. අපේ අපේ වීඩියෝ එක ඉවරයි නේ. වීඩියෝ එක ඉවරයි ඈ. වීඩියෝ එක ඉවරයි. ඔයාලා දුකින් හිටියේ නේද? ඇත්තට නෑ මම දුකින් හිටියේ පෞද්ගලිකව. මං දැන් සතුටු නෑ ඇත්තටම ඒක බලලා. මටත් සතුටු හිතුණා ඒකට. දැන් ඔළුව අවුල් වෙලා ඔළුව රිදිලා ඉන්නේ දැන් ඈ. දැන් තව චුට්ටක් රිසල්ට් එනවා. දැන් දැන් කෙල වෙනවා ඈ. කෙල වෙනවා දැන්. හ්ම්. ඒගොල්ලෝ රිසල්ට් එනවලු. මේක එහෙම භයානක ප්‍රශ්නයක්. එහෙනම් අපි බොන්න ඕනේ ප්‍රශ්නයක්. බොන්න ඕනේ නේද? අනේ බොන්නේ. ඒවා කියන්නේ වෙන කරන්න අපි මේ ඒ අපි අර මේ වැඩි කියවන්න දෙයක් නෑ අපි අර අද මේ වීඩියෝ එක නවත්තනවා..